සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. අදත් මං ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. අදත් මං ඔයාලට PCB lot එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අවශ්‍ය කෙනෙකුට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම්, ඔයා ඉලෙක්ට්‍රොනික ඉගෙන ගන්න කැමති කෙනෙක් නම්, වීඩියෝ 150කට වඩා බෞද්ධ එකෙන් පාස් වෙන එකේ ඉඳලා ගොඩාක් වීඩියෝ මගේ channel එකේ තියෙනවා. ඔයාට පුළුවනි ඒවා එකින් එක බලලා ඔයාගේ ඉලෙක්ට්‍රොනික දැනුම වැඩි කරගෙන ඉලෙක්ට්‍රොනික වැඩ පුරුදු වෙන්න. හොඳයි යාළුවනේ, අද මං අරන් ඇවිල්ලා තියෙනවා ස්ලොට් එකක්. PCB වර්ග, Samsung, එතකොට Singer, ඒ වගේම ගොඩාක් PCB වර්ග මම මේ මෙතන ටිකයි තියෙන්නේ. ලොකු ස්ටොක් එකක් මගේ ළඟ තියෙනවා. ඉතින් ඔයාලට මේවත් ඉතින් බ්‍රෑන්ඩ් නිව් මට්ටමේම තියෙනවා. දැන් සාමාන්‍ය මේවා බ්‍රෑන්ඩ් නිව් නොවුනට මේ පැනල් ඩිස්ප්ලේ ඩැමේජ් වෙච්ච ටීවී වලින් ගලවන ඒවා. සාමාන්‍ය මේවා විකුණන්නෙත් කට්ටිය කෙමිකල් දාලා මේවා වොෂ් කරලා කට්ටිය බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණනවා, කඩවලත් විකුණනවා. ඉතින් රුපියල් 10,000ට විතර තමයි මේවා විකුණන්නේ. දැන් අද මං ඔයාලට මේවා මේ අවුරුද්ද අවසානයේ මං මේවා දෙනවා රුපියල් 2500 ගානේ. මේ කෑලි තුනක් විතර ගන්නවා නම් එයාට 2500 ගානේ දෙනවා. එහෙම නැත්තම් බෝඩ් එක රුපියල් 3000 ගානේ දෙනවා. ලංකාවේ කොහෙවත් මේ මිල ගණන් වලට ඔයාලට මේවා ගන්න නෑ. ඉතින් ගොඩාක් පොඩි ලාභයක් තියාගෙන මේ මං මීට කලිනුත් මං Facebook එකේ දැක්කා, දැම්මා ගොඩාක් අය බෝඩ් අරන් ගියා. බෝඩ් කෑලි 80ක් විතර මගේ ළඟ තිබුණා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයාලට පල්ලෙහා මගේ WhatsApp number එක තියෙනවා. WhatsApp message එකක් දාලා කතා කරලා ඔයාට කූරියර් හරහා ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඇවිල්ලා මෙතනදී චෙක් කරලා ගන්නත් පුළුවන්. කොහොමත් මං මේ බෝඩ් එකක් දෙනකොට වීඩියෝ ක්ලිප් එකක් පැනල් එකකට හයි කරලා සද්ද එනවද පින්තූර එනවද මේ බෝඩ් වල කියලා චෙක් කරලා ගන්න කෙනාට වීඩියෝ එකක් WhatsApp කරහා එවනවා. හොඳයි යාළුවනේ, ඔයාලට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලන්න. අදට මං සමුගන්නවා. තව වීඩියෝ එකකදී හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්. පල්ලෙහා WhatsApp නම්බරේ තියෙනවා. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න..